සුබ සන්ධ්‍යාවක්. ඔබ එක්වන්නේ ITN රාත්‍රි ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගින්. මම ශ්‍රීහාන් කනිෂ්ක ආර්යසිංහ. මම ගයා ලක්රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. උපාධිධාරීන් 16800කට පත්වීම. අගමැති රැකියාලාභීන්ට කියූ දේ. ඔබේ සහෝදර සහෝදරියන්ට බාල සහෝදර සහෝදරියන්ට විරැකියාවට මූණ දෙන්නේ නැතුව ගමේ ආර්ථිකයේ නවීකරණයක් ඇති කළා නගරයේ ආර්ථිකයේ නවීකරණයක් ඇති කළා ඉදිරියට යන්න අපි ලෑස්ති වෙමු. සයිටම් වෛද්‍ය උපාධිධාරීන් ලියාපදිංචි කරන්නයි වෛද්‍ය සභාවට නියෝගයක්. මිලේනියම් චැලෙන්ජ් තුල මිලියන 480ක පරිත්‍යාගයක් ඇමරිකා තානාපතිනිය කියයි. ඔහුණු කරුවෙකු ගැන හරින්ගේ තීන්දුව 35ක තරග දිනන තරකට ඉන්න බෑ ලක්ෂ 70 ගානක් පඩියක්. එහෙමනම් එයාටත් දෙන්න ඕනේ පීඩකයෝ විදියට ගහලා දිනනකොට පඩියෙන්න. අනාගත පරපුරට නව රැකියා අවස්ථා හිමිවන පරිදි ග්‍රාමීය හා නාගරික ආර්ථිකය නවීකරණය කරමින් රට නව යුගයකට යොමු කරන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අරලිගහ මන්ත්‍රී පැවති උත්සවයකට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. රැකියා විරහිත උපාධිධාරීන්ට අභ්‍යාසලාභී පුහුණු නිලධාරීන් ලෙස පත්වීම් ලිපි ප්‍රදානය කිරීමේ උත්සවය අරලියගහ මන්දිරයේදී පැවැත්ුණා. ඒ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් උපාධිධාරීන් 16800කට පත්වීම් ලබා දීමේ වැඩපිළිවෙල යටතේ උපාධිධාරීන් 3800කට මෙහිදී පත්වීම් ලිපි ප්‍රදානය කෙරුණා. පත්වීම් ලාභීන්ට තොරතුරු යාවත්කාලීන කිරීම හා සම්ප්‍රේෂණය කිරීම සඳහා ඊ-ලර්නින් පද්ධතිය නිල වශයෙන් විවෘත කිරීමද සිදු කෙරුණා. මැතිඑමතිවරුන් රැසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. අද මෙතන ඉන්නේ විශ්වවිද්‍යාල තුලින් උපාධි ලැබුව අය. ඒ වගේම බාහිර උපාධිධාරීන්ටත් හැබෑරුතු පුරවලා රැකියා ලබා දීම දෙවන අදීරයේ හැටියට අපි සිදු කරනවා කියලා මං කියන්න කැමතියි. මේ පාර්ලිමේන්තු වෙන 225ටම දැන් බයින්න පටන්ගෙන තියෙනවා. ඒ ගැනත් හිතන්න තියෙනවා. මොකද අපිට කරන්න තියෙන වැඩ කටයුතු සම්පූර්ණයෙන්ම ගිය දශක කිහිපෙදි සිදුුනේ නැහැ. ඒත් දැන් යලිත් ස්ථාවරභාවයක් ඇති කරපු නිසා සංහිඳියාවක් ඇති කරපු නිසා අපිට පසුබිමක් තියෙනවා ඉදිරියට යන්න. අපේ පළවෙනි ඉලක්කය වෙන්න ඕනේ මේ රට තවත් දියුණු කරන්න. මම විශ්වවිද්‍යාලයට ගිය කාලේ සිංගප්පූරේ ආවා ලංකාවේ වරාය වැඩ කරන්න. අද අපි සිංගප්පූරය දකින්නද ලංකාවේ වරාය ස්වාමීන් වහන්සේ. ඊට වඩා අපිට ලේසි ලංකාවේ දකින්න සිංගප්පූර වරාය. මොකද්ද ලංකාවට උනේ? ඒක මම විතරක් නෙමෙයි මේ රටේ තරුණ අය අහනවා. ඔබත් අහනවා මේ දේශපාලනයෙන් ඉදිරියට යන්න පුළුවන්ද? මේකෙන් අපිට ප්‍රතිඵලයක් ලැබෙයිද? කොහොමද අපි මෙතනින් ඉදිරියට යන්නේ? අපේ පළවෙනි ඉලක්කය වෙන්න ඕනේ මේ රට තවත් දියුණු කරන්න. මේ රට ශීඝ්‍රයෙන් දියුණු වෙන්න. සිංගප්පූරට පුළුවන් නම් දියුණු වෙන්න, මැලේසියාවට පුළුවන් නම් දියුණු වෙන්න, තායිලන්තයට පුළුවන් නම් දියුණු වෙන්න. අපි අලුතෙන් හිතලා අපි ඉදිරියට යන්න ඕනේ. අපේ සමාජ රාමුව ගැන හිතන්න තියෙනවා, අපේ දේශපාලන රාමුව ගැන හිතන්න තියෙනවා, අපේ ආර්ථික රාමුව ගැන හිතන්න තියෙනවා. අද අපි අලුත් තාක්ෂණ යුගයකට යන්නේ. අපි අලුත් ලෝකයකට යන්නේ. තව අවුරුදු 30කින් තියෙන ලංකාව, තව අවුරුදු 30කින් තියෙන ලෝකේ කුමක්ද කියලා අපිට කියන්න බෑ. විශේෂයෙන්ම අද ඉතා ශීඝ්‍රයෙන් මේ දිනුව සිදුවෙන. එහෙනම් අපිට මේ රට අද ඉදිරියට ගෙනියන්න තියෙන්නේ. අලුතෙන් හිතලා අපි බය නැතුව ප්‍රාර්ථිකේ හදන්න තියෙනවා. අපි ඉන්දියන් සාගරයේ කේන්ද්‍ර ස්ථානයේ බවට පත් වෙන්න පුළුවන්. ඒකෙන් අපි ආර්ථිකේ දියුණු කරන්න පුළුවන්. අලුත් තාක්ෂණයෙන් අපිට දියුණු වෙන්න පුළුවන්. අපි ඔබ වාගේ තාක්ෂණයේ දැනගත්ත අය සමග අලුත් යුගයකට යන්න ඕනේ. ඔබේ සහෝදර සහෝදරියන්ට, බාල සහෝදර සහෝදරියන්ට විරැකියාවට මූණ දෙන්නේ නැතුව ගමේ ආර්ථිකයේ නවීකරණයක් ඇති කළා නගරයේ ආර්ථිකයේ නවීකරණයක් ඇති කළා ඉදිරියට යන්න අපි ලෑස්ති වෙන්න ඕනේ. නිදහසෙන් පස්සේ අපේ දේශපාලන භූමිකාව තුළ ශ්‍රී ලාංකික විශ්වවිද්‍යාලයක උපාධියක් ලබාගත්තු ශ්‍රී ලාංකික අග්‍රාමාත්‍ය එහෙම කෙනෙක් ඉඳලා තිබෙන්නේ රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යතුමා පමණයි. අපිට මතකයි මැලේ වීදියේ තිබුණු මහා දර ගොඩක් උඩ තිබුණු අධ්‍යාපන අමාත්‍යාංශය, ඒ කියන්නේ තට්ටු දෙකම දිරච්ච දර ගොඩක් උඩ තියෙන අධ්‍යාපන අමාත්‍යාංශය, උඩ තට්ටුවේ ඇවිදිනකොට පහළ මහලේ ඉන්න අයගේ ඔළුවට වැලි වැටෙන අධ්‍යාපන අමාත්‍යාංශය අපිට මතකයි. දැන් එහෙම අධ්‍යාපනයක් තමයි බත්තරමුල්ල ඉසුරුපාය නැමැති ඉතාම දර්ශනීය ප්‍රදේශයකට අරගෙන ගිහිල්ලා නිලධාරීන්ගේ ඔළුවට වැලි නොවැටෙන අධ්‍යාපනයක් ආරම්භ කරේ ඒ රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යතුමා.
මේරට ගොඩ ගන්න පුළුවන් රාජතාන්ත්‍රිකයෙක් ඉන්නව නම් ඒ අර කොළඹ විශ්වවිද්‍යාලයෙන් දේශපාලනයට පිවිසිච්ච ශ්‍රී ලාංකික අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමයි කියන එක සීපත් කරන්න කැමතියි. එදා තරුණ කටයුතු සහ රැකී රක්ෂා ඇමති විදියට උපාධිධාරීන් රක්ෂා දෙන පිළිවෙල එතුමා එදා 1977 ආරම්භ කරා. ඒ වැඩපිළිවෙල යටතේ මේ විශ්වවිද්‍යාල වලින් පිට වෙන හැම උපාධිධාරියෙකුටම විශ්වවිද්‍යාලයෙන් පිට වෙද්දී රැකියාවක් ලැබුණා. නමුත් 1994 එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව බලයෙන් ගියායින් පස්සේ මේකට ක්‍රමවේදයක් තිබ්බේ නැහැ. මේ උපාධිධාරීන් රැකී රක්ෂා සැපයීම වෙනුවෙන් ඒ ආණ්ඩු කටයුතු කරේ නැහැ. ඒ වෙනුවට මොනවාද කරේ? තමන්ගේ දේශපාලන ගැත්තන්ව රජයේ සේවයට බඳවා ගැනීම තමයි කරේ. මම අලවිදලාවේ අවුරුදු දෙකක් ගෙදර හිටියා. ඊට පස්සේ තමයි මේ ජොබ් එක හම්බුනේ. ඉතින් ගොඩක් සතුටු වෙනවා ඒක ගැන. රාජ්‍යයේ සේවයේ කාර්යක්ෂමතාව වැඩි කරගන්න මේ උපාධිධාරීන්ට මේ ලබා දීපු මහඟු අවස්ථාවක් මම හිතන රජයට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕන. මම මඩකලප ඉඳලා ආවේ. මම සබ්‍රමු යුනිවර්සිටියේ ඉගෙන ගත්තා. මම පාස් අවුට් වෙලා 2016 ඒප්‍රිල්. අද මම මගේ අපොයින්ට්මන්ට් ලෙටර් එක ගත්තා. ඒක මම ගොඩක් සතුටයි. මම 2010 අවුරුද්ද තමයි උපාධි ලබා ගත්තේ. නමුත් මට සාධාරණයක් ඉටුනේ නැහැ. අද වගේ දවසක රජයේ රැකියාවක් ලබා ගැනීමේ අවස්ථාව ලැබුණා. මම රජයට ගෞරවාන්විත ස්තුතිය පුද කරනවා. මේ ආණ්ඩුව විසින් එච්චර පිරිසකට මේ වගේ හොඳ වැඩපිළිවෙලක් කරගෙන යමින් අපිට මේ වගේ අවස්ථාවක් ලබා දීම ගැන ඇත්තටම අපි මේ ආණ්ඩුවට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. සයිටම් ආයතනයේ වෛද්‍ය උපාධිය සම්පූර්ණ කළ සුදුසුකම් ලත් සිසුන් වෛද්‍ය නිලධාරීන් ලෙස වහාම ලියාපදිංචි කරන්නයි ශ්‍රේෂ්ඨාධිකරණය ශ්‍රී ලංකා වෛද්‍ය සභාවට නියෝග කළා. ඒ සයිටම් ආයතනයේ වෛද්‍ය උපාධිය සම්පූර්ණ කළ 3 දෙනෙකු ගොනු කළ මූලික අයිතිවාසිකම් පෙත්සමක් සලකා බැලීමෙන් අනතුරුවයි. සයිටම් ආයතනයේ වෛද්‍ය උපාධිය සම්පූර්ණ කළ තවත් සිසුන් 82 දෙනෙකුට මෙම නියෝගය අදාළ වෙනවා. පෙත්සම් කරුවන්ට සිදු වූ හානිය වෙනුවෙන් රුපියල් 1,02,000 බැගින් වන්දි ගෙවන ලෙසටද වෛද්‍ය සභාවට නියෝග කෙරුණා. ලියාපදිංචි කිරීම සති 3ක් ඇතුළත සිදු කරන ලෙසත් එය ජ්‍යෙෂ්ඨත්වය අනුව සිදු කරන ලෙසත් ශ්‍රේෂ්ඨාධිකරණ නියෝගයේ සඳහන්. අධිකරණයට අපහාස කිරීමේ චෝදනා සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය රංජන් රාමනායක මහතාට එරෙහි නඩුවක් සම්බන්ධයෙන් චෝදනා ඇතුළත් ආඥාවක් ශ්‍රේෂ්ඨාධිකරණයේදී ඔහුට අද භාර දෙනු ලැබුවා. රංජන් රාමනායක මහතාගේ නීතිඥවරයා කියා සිටියේ තම සේවා දායකයා කළ ප්‍රකාශයෙන් යම් හේකින් අධිකරණයට බලපෑමක් සිදු වූවා නම් ඒ සම්බන්ධයෙන් කනගාටුව පළ කරන බවයි. පාර්ලිමේන්තුව විසුරුවා හැරීමට එරෙහි මූලික අයිතිවාසිකම් පෙත්සම් විභාගයේදී පංච පුද්ගල විනිසුරු මඩුල්ලේ විනිසුරුවරුන් 3 දෙනෙකුගේ තීන්දුව තම පාර්ශ්වයට වාසි සහගත ලෙස ලැබෙනු ඇති බවට රංජන් රාමනායක මහතා ප්‍රකාශ කර තිබුණා. මෙමගින් අධිකරණයට අපහාසයක් සිදු ඇති බවට ලද පැමිණිල්ලකට අනුවයි මෙම නඩුව ගොනු කර ඇත්තේ. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් හරහා ශ්‍රී ලංකාවට ලබා දෙන $1,480,000 මුදල ඇමරිකානු ජනතාවගේ පූර්ණ පරිත්‍යාගයක් පමණක් බව ශ්‍රී ලංකාවේ ඇමරිකානු තානාපතිනි එලේනියා බී ටෙප්ලික්ස් මහත්මිය පවසනවා. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් වැඩසටහන සම්බන්ධයෙන් පැන නැගී ඇති ගැටලු පිළිබඳව ශ්‍රී ලංකා ජනාධිපතිවරයා දැනුවත් කරමින් තානාපතිනිය යවා ඇති ලිපියේ සඳහන් වැත්තේ එම මුදල ණය මුදලක් නොවන බවයි. අදාළ පරිත්‍යාග යටතේ රට තුල සිදුකරන සංවර්ධන ක්‍රියාවලිය පිළිබඳවද තානාපතිනිය මෙම ලිපිය මගින් කරුණු අවධාරණය කර තිබෙනවා. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් වැඩසටහන ශ්‍රී ලංකීය ජනතාවගේ ආර්ථික වර්ධනයට හේතුවන ආකාරය පෙන්වා දෙන තානාපතිනිය සඳහන් කර ඇත්තේ ගමනාගමනය, ඉඩම් කළමනාකරණය මෙහි ප්‍රධාන අරමුණ බවයි. ඉඩම් කළමනාකරණ ව්‍යාපෘති මගින් කිසිදු ඉඩමක් ඇමරිකා රජයට හෝ ආයතනයකට පැවරෙන්නේ නැති බවද ඇය අවධාරණය කරනවා. මෙයටතේ කොළඹ මහනුවර අතර නාගරික ජනතාවට මුහුණ දීමට සිදු ඇති වාහන තදබදය පිළිබඳවද දැඩිව අවධානය යොමු කර ඇති බවත් වැඩසටහන නිමාවත් සමග පහසුවෙන් සහ ආරක්ෂාකාරීව ගමන් කිරීමට හැකියාව ලැබෙනු ඇති බවත් ඇය පවසනවා.
මෙම ව්‍යාපෘතියෙන් කාර්යබහුල වේලාවන්හි කොළඹ නගරයේ කිලෝමීටර් 250ක් වාහන තදබදය අඩුවන අතර ගමනාගමනයේ සඳහා ගතවන කාලය 40කින් අඩුවෙනු ඇති බවද තානාපතිනිය ජනපතිට යැවූ ලිපියේ සඳහන් කර තිබෙනවා. වාහන අනතුරු හා මරණ සංඛ්‍යාව අඩුවනු ඇති බවත් කොළඹ වරායට භාණ්ඩ ප්‍රවාහනය කිරීම කඩිනම් වීම හරහා ශ්‍රී ලංකා අපනයනය දියුණුවනු ඇති බවද ඇය පෙන්වා දෙනවා. मिलेनियम चैलेंज कॉर्पोरेशन हरहा लबादेन डॉलर मिलियन हारसे असुवक मुदल अमेरिकानु जनतावगे पूर्ण परित्यागयक बव यली अवधारणे करन तानापति वरिय ए संबंधेन श्रीलंकावट किसिदु मुदलक नेवत गेवीमट सिदु नोवन बवद ए संधा किसिदु गिविसुमकिन बेदीमक नोमेति बवद अवधारणे करनवा ශ්‍රීලංකාව නිදහස ලැබූ දා සිට සංවර්ධන ව්‍යාපෘති වෙනුවෙන් එක්සත් ජනපදයේ ඩොලර් බිලියනයක් ඉක්මවා ආධාර ලබා දී ඇති බව පෙන්වා දෙන තානාපතිනිය දෙරට අතර ද්විපාර්ශ්වික සම්බන්ධතාවයේ විනිවිදභාවය රැක ගැනීමට එක්සත් ජනපදයේ කැප වී සිටින බවද පෙන්වා දෙනවා. නිවාස විෂය අමාත්‍යංශ 6කට බෙදී තිබුණද වසර 2025 වන විට සැමට සෙවන ලබා දීම තමන් අනිවාර්යෙන්ම ඉටු කරන බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. තංගල්ල ප්‍රදේශයේ පැවති උත්සවයකට එක් වෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. සැමට සෙවන මහල් නිවාස වැඩසටහනේ පළමු අදියර තංගල්ලේදී ආරම්භ කෙරුණා. ඒ තංගල්ල රෙසිඩෙන්සිල් මහල් නිවාස යෝජනා ක්‍රමයේ ඉදිකිරීම සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කිරීමත් සමගයි නිවාස 30කින් සමන්විත මෙම නිවාස යෝජනා ක්‍රමයට වැය කරන මුදල රුපියල් ලක්ෂ 130ක් රාජ්‍ය මාත්‍ය දිලීප් වේදාරච්චි මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. හැමෝම හිතාගෙන ඉන්නවා රණසිංහ ප්‍රේමදාස මැතිතුමාට තිබුණු නිවාස අමාත්‍යංශයයි මට ලැබුණේ කියලා. එහෙම කවුරු හරි හිතනවා නම් ඒක වැරදි. ඇමතිවරු 6ක් ඉන්නවා නිවාස ප්‍රශ්නේ විසඳන්න. නිවාස කියන විෂය තියෙන්නට ඕන එක අමාත්‍යංශයක් යටතේ. එක අමාත්‍යංශයක් යටතේ තිබිය යුතු විෂය 6කට කැඩෙනකොට ජනතාව දුවන්නට ඕන දිසාවන් 6කට. නිවාස විෂය කුමන කැලී ප්‍රමාණයකට හෝ කඩලා තිබුණා එක දෙයක් ඔබලට පොරොන්දු වෙනවා 20යි 25 වෙනකොට මේ රටේ සෑම සිළු දෙනාටම සෙවන ලබා දෙනවයි කියන එක මම මේ අවස්ථාවේ වගකීමෙන් ප්‍රකාශ කරනවා. බලය ලබා ගැනීම සඳහා විපක්ෂය දෙබිඩි පිළිවෙතක් අනුගමනය කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී හෙක්ටර් අපුහමි මහතා පවසනවා. අර්ලිගහ මන්ත්‍රී අද පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ඊ ප්‍රේත ඔබතුමාලා දැක්කා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් අර මයික්‍රෝ පක්ෂ ටික ත්‍රිවිල් පක්ෂ ටික එකතු කරගෙන සන්ධානයක් හැදුවා. හැබැයි මේ සන්ධානය මේ වෙනකොට ඊගොල්ලන්ගේ කණ්ඩායමක් විසින්ම ඒ කියන්නේ උදේගම්මන් පිළ විමල් විරංශ දිනේෂ් ගුණවර්ධන මේ උත්සවය ප්‍රතික්ෂේප කරලා ඒ අය ඒකට කැමති වුණේ නැහැ. මොකද ඒගොල්ලෝ දන්නවා මේ පටන් ගද්දිම කරේ බොරුවක් කියලා. ඊළඟට මේ අය හැමදැනම වේදිකාවල්ලා කෑ ගහන්න ගත්තා ගිය ත්‍රස්වාදී ප්‍රහාරයත් එක්ක අපි මින් පස්සේ සිංහල ආණ්ඩුවක් හදන්න අපිට මුස්ලිම් ඡන්ද එපා කියලා. හැබැයි ලැජ්ජ නැම අපි දැක්කා ඊයේ පෙරේදා දැන් දිගින් දිගටම මුස්ලිම් ජනතාව ගෙනල්ලා දැන් එක එක නායකයෝ හද හද සාකච්ඡා කරනවා ඡන්ද ගන්න කියලා. එතකොට මේ මොකද්ද මේ දෙබිඩි පිළිවෙත මේ රටේ? රටේ ජනතාව මේ සත්‍යතාවය දැනගන්න ඕන. මේ අය මොකද්ද මේ රඟපාන්නේ කියලා. අපි එක්සත් ජාතික පක්ෂයක් හැටියට අපි හැම කණ්ඩායමක්ම එකට එකතු වෙලා ඉන්න පක්ෂයක් මේක. අපි හැමදාම මේක කියන්නේ. ඉදිරි සති කිහිපය තුලදී එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයා ඉදිරිපත් කරන බවද හෙක්ට අපුහාමි මහතා වැඩිදුරටත් කියා සිටියා. එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකෙක් තමයි ඊළඟ ජනාධිපති අපේක්ෂක. ඒ අපේක්ෂකයා වීම ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ රටේ එක්සත් ජාතික පක්ෂයේ නායකයා හැටියට කෘත්‍යාධිකාරී මණ්ඩලයත් පක්ෂයත් ජනතාවත් එකට එකතු කරගෙන එතුමා මේ රට වෙනුවෙන් ඉතාමත්ම වැදගත් තීරණ ටිකක් ඉදිරියේදී අරගෙන අවශ්‍ය කරන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරයි. තව සතියක් දෙකක් යනකොට ඔබතුමන්ලාට අපේක්ෂකයා එළියට ඇවිල්ලා ගෞරවාන්විත රටේ ජනතාව ආමන්ත්‍රණය කිතර විතරක් නෙවෙයි කූ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරයි. ඒකත් එක්ක රට ලස්සන රටක් යහපත් රටක් හැටියට ආර්ථික වශයෙන් ශක්තිමත් වෙච්ච සංවර්ධනය වෙන රටක් හැටියට ඉස්සරහට යයි. මත්තේගුඩ ප්‍රදේශයේදී වෑන් රථයක් පැහැරගෙන පලා යමින් සිටි සැකකරුවෙකු යුද හමුදා වෙඩි පහරින් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඊට සම්බන්ධ අනෙක් සැකකරුවාද මේ වන විට අත්අඩංගුවට ගත් බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කරන්නේ. මත්තේගොඩ කිරිගම් පමුණුව ප්‍රදේශයේදී අදාළ වෑන් රථය පැහැරගෙනුනේ ඊයේ රාත්‍රී 7:30ට පමණයි. මේ සැකකරුවන් විසින් අවියක් පෙන්වා ඒ වෑන් රථයේ රියදුරු බියගන්වලා ඉන් අනතුරුව වෑන් රථයේ කොල්ලකාගෙන වෑන් රථයෙන් පලා යනවා. සිද්ධිය වූ ස්ථානයේ ආසන්නයෙන් තිබෙන්නේ කහතුඩුව පොලිස් ස්ථානය. ඒ නිසා මේ පැමිණිලිකරු කහතුඩුව පොලිස් ස්ථානය වෙත
යනවා පැමිණිල්ල ඉදිරිපත් කිරීම සඳහා කිසිවිතත් වෑන් රථය GPS තාක්ෂණයෙන් සමන්විත වීම හේතුවෙන් අදාළ සැකකරුවන් ගමන් ගන්නා මාර්ගය නිරීක්ෂණය කිරීමට පොලිසියට හැකියාව ලැබුණා අඟුරුවාතොට පොලිස් ස්ථානයේ නිලධාරීන් සිව් දෙනෙක් ඔවුන්ගේ යතුරු පැදි දෙකකින් මේ වෑන් රථය පසුපස ලුහු බැඳගෙන යනවා වාද්දුව පොලිස් වසමේ ගාලුපාර ස්ථාපිත කර තිබෙනවා යුද හමුදාව සහ පොලිසිය ඒකාබද්ධව සිදු කරන මාර්ග බාධකයක් ඒ අනුව වාද්දුව පොලිසිය මේ වෑන් රථය සම්බන්ධයෙන් ඒ මාර්ග බාධකයට දැනුම් දෙනවා මේ වෑන් රථය නතර කිරීම සඳහා මාර්ගයේ වේගෙන් ගමන්ගත් අදාළ වෑන් රථය මාර්ග බාධකයේ සිටි යුද හමුදා සෙබළුන් දෙදෙනෙකුද අනතුරට ලක් කරමින් කොළඹ දෙසට ධාවනය කර තිබෙනවා ඒ අනුව මේ යුද හමුදා සෙබළා අර පලා යන සැකකරුවන් දෙසට මේ යුද හමුදා සෙබළා දිව යනවා ඒ අවස්ථාවේදී එක්වරම ඒ එහි සිටි එක් සැකකරුවෙක් යුද හමුදා සෙබළාට ඒ සැකකරුගේ අතේ තිබුණු ගල් කටස් අවියෙන් වෙඩි තැබීමට සූදානම් වනවත් සමගම මේ යුද හමුදා සෙබළාට සිදුවෙනවා ඒ සැකකරුට වෙඩි තැබීමක් සිදු කරන්න මේ තුවාල ලැබපු සැකකරු පානදුර රෝහලට රැගෙන යනවා ඉන් අනතුරුව මේ සැකකරු ජාති කොළඹ ජාතික රෝහලට රැගෙන යනවා එහිදී ඒ සැකකරු මියගොස් ඇති බවට අනාවරණය වෙනවා සැකකරුවන් දෙදෙනාගෙන් පලා ගිය අනෙක් සැකකරුව ඒ ප්‍රදේශයේ සිදු කළ සෝදිසි මෙහෙයුමකදී ඊයේ රාත්‍රියේ මත්තඩංගුවට ගැනීමට හැකියාව ලැබෙනවා ගම්පහ දිස්ත්‍රික්කයේ පැවැත්වෙන රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහන යටතේ දියුලපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුල ව්‍යාපෘති රැසක් ක්‍රියාවට නැඟුණා ඒ පිළිබඳව තොරතුරු ගෙනෙන්නේ අපනියෝජිත ඉන්දික තුෂාර දීර්ඝ සංවර්ධන ව්‍යාපෘති රැසක් එක්ක ආරම්භ වුණ රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහන් මාලාවේ 6 වන අදියර මේ ගම්පහ දිස්ත්‍රික්කයේ ජනතාව වෙනුවෙන් ඊයේ දින සිට ක්‍රියාත්මක වුණා අදවසේදීත් ව්‍යාපෘති ගණනාවක් ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 13ක් ආවරණ විදියට පැවැත්වුණා ජනාධිපතිතුමාගේ සංකල්පයකට අනුව ජනාධිපති ලේකම් කාර්යාලයේ මෙහෙයවීමෙන් දිස්ත්‍රික් ලේකම් කාර්යාල මට්ටමින් රට වෙනුවෙන් එකට සිටිමු ජාතික සංවර්ධන වැඩසටහන ක්‍රියාත්මක වෙනවා ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 13ක් ඉලක්ක කරගැනීමෙන් ක්‍රියාත්මක රට වෙනුවෙන් එකට සිටිමු වැඩසටහනින් මෙතෙක් නොවිසඳුණු ජනතා ගැටළු වලට විසඳුම් ලබා දීම සිදු කරනවා පොල් වගාකරුවන් දැනුවත් කිරීමේ ප්‍රායෝගික වැඩසටහනක්ද පැවැතුනේ පොල් වගා කිරීමේ මණ්ඩලයේ නිලධාරීන්ගේ සහභාගිත්වය ඇතිවයි වකුගඩු නිවාරණය බෝ නොවන රෝග පිළිබඳ දැනුවත් කිරීම ඇතුළු වැඩසටහන් රැසක් කොටදිනියාව වරාදල ඉසුරු ග්‍රාම සංවර්ධන සමිති ශාලාවේදී පැවැත්ුණා දරුවන් සුරකිමු පාසල් සිසුන්ගේ පෞරුෂ වර්ධනය ඇතුළු තවත් වැඩසටහන් රැසක්ද මීට සමගාමීව සංවිධානය කර තිබුණේ රාජ්‍ය ආයතන රැසක නිලධාරීන්ගේ සහභාගිත්වය ඇතිවයි දවන්ත සංවර්ධන ව්‍යාපෘති රැසක් එක්ක ආරම්භ වුණ රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහන් මාලාව මේ සතිය පුරාවටම ගම්පහ දිස්ත්‍රික්කයේ ජනතාවට ප්‍රතිලාභ රසක් ලබා දෙමින් දීර්ඝ වැඩසටහන් ගණනාවක් ක්‍රියාත්මක වෙනවා. ඒ සියලු තොරතුරු ITN ප්‍රොත්යෝසේ ඔබට ගෙනෙන්නේ බලාපොරොත්තු වෙන් දැනට මම සමු ගන්නවා ගම්පහ ප්‍රදේශයේ සිට මහේෂ් තිලකරත්න සුනිල් පෙරේරා සමගින් මම ඉන්දික තුෂාර. අසරණ කෙනෙකුට පිහිට වීම අපට අමුතුවෙන් හුරු කළ යුතු නැහැ. අනුන්ගේ දුකේදී හිත උණුවන මිනිසුන් කොතෙකුත් සිටිනවා. එවන් උතුම් මිනිසුන්ගේ දායකත්වයෙන් තවත් අසරණ පිරිසකට සරණක් වීමට ITN ප්‍රවෘත්ති අංශය පියවර ගත්තා. කුකුලේගම තුලාන කහටගස්තිගිලිය ප්‍රදේශයේ පදිංචි දරුවන් 4 දෙනෙකුගෙන් යුත් මේ පවුලේ එක් දරුවෙකු දැඩි ස්නායු ආබාධයකින් පෙළෙන අයුරු අප මීට පෙර වාර්තා කළා. දෙමාපියන්ට හරිහැටි රැකියාවක් නැති මේ පවුලේ මිත්තනියද ආබාධිත තත්වයෙන් පසුවනවා. එදිනෙදා කුලී වැඩක් හෝ හරිහැටි කර ගැනීමට මේ දෙමාපියන්ට නොහැකි වී ඇත්තේ රෝගී දරුවා නිතර රෝහලට රැගෙන යාමට සිදුවන නිසයි. දරුවන් මහමග දමා යන යුගයක මේ දෙමාපියන් තම දරුවා සුවපත් කර ගැනීමට නොවිදිනා දුක් විඳිනවා. එපමණක් නොව ඔවුන් ජීවත් වන නිවසද ඉදිරියේදී ඇතිවන වැසි සමයේදී බිඳ ඇද වැටෙන තත්ත්වයකයි පවතින්නේ. මේ පිළිබඳ අප දැනුවත් කිරීමත් සමග බොහෝ දෙනා මේ පවුලට උපකාර කිරීමට ඉදිරිපත් වුණා. කුලී වැඩත් එහෙම හැමදාටම නේ දවස් දෙකෙන් තුනෙන් තමා කුලී වැඩකටත් අපට අහු වෙන්නේ. ඉතින් මට ගොඩක් අපහසුතාවයක් තියෙනේ මගේ ලෙඩ දරුවා තියාගෙන මේ
අනිත් දරු හතර දෙනා ජීවත් කර ගැනීමට අපහසුයි. ගේත් ගොඩක් අබලන් ඇතුළෙන්ගේ වහල එළි පවා කැඩිලා තියෙනවා. ඒවටත් මුක්කු ගහගෙන තමා ජීවත් වෙන්නේ. ගොඩක් උග්‍රතාවයට පත් වෙන්නේ දරුවගේ අසනීපේ. දැන් සූදානම් වන්නේ මේ දරු පැටවුන් වෙනුවෙන් නව නිවසක් ඉදිකර දීමටයි. ඒ සඳහා යුද හමුදාවද සම්බන්ධ වී සිටිනවා. තවත් බොහෝ රාජ්‍ය හා පෞද්ගලික ආයතන මෙන්ම හිත උණුවන මිනිසුන්ද අප සමග අත්වැල් බැඳගෙන අවසන්. අසරණ පිරිසකට සරණක් විය හැකි අවස්ථාවයි මේ ඔබටද උදා වී තිබෙන්නේ. ජාතික තවහිද් ජමාත් සංවිධානයේ සහරාන් හෂිම්ගේ බිරිඳගේ වැඩිමාල් සොහිරා කොළඹ අපරාධ කොට්ටාසය මගින් අත්අඩංගුවට තිබෙනවා. සහරාන් නැමැත්තා නුවර එළිය ප්‍රදේශයේ පැවැත්වූ අව්‍යාහිද පුහුණුවීම් හා දේශනවලට මෙම පුද්ගලයා සහභාගී වී ඇති බවයි පරීක්ෂණවලින් හෙළිව තිබෙන්නේ. තවත් පුවත් කිහිපයක් කැටියෙන්. මහියංගනේ නගරයට වනාලියෙකු කඩා වැතුණා. වනාලියා මාර්ගයට පැමිණීමත් සමග එයදුටු පිරිස් ආරක්ෂිත ස්ථාන කරා දිව ගියා. ඒ බව CCTV කැමරාවකද සටහන්ව තිබෙනවා. මේ දිනවල මහියංගනේ අවට ගම්මාන රැසකට වනාලින්ගේ පැමිණීම වැඩි වී ඇති බවයි එම ජනතාව පවසන්නේ. බලංගොඩ නන්පේරියල් රක්ෂිතයේ හදිසි ගින්නක් මැඩ පැවැත්වීමට ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ බෙල් 212 හෙලිකොප්ටර් යානයක්ද සහාය වුණා. හිඟුරක්ගොඩ ගුවන් හමුදා කඳවුරෙන් පිටත්ව ගිය මෙම යානය බම්බි බකට් මගින් සමනල වැවින් නොකඩවා අවස්ථා 7කදී ජලය හෙලා ගින්න මැඩ පැවැත්වුවා. බීමත් රියදුරන් අත්අඩංගුවට ගැනීමේ විශේෂ මෙහෙයුමට අනුව අද අලුයම වන විට පුද්ගලයින් 6315 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඊයේ පෙරවරු 6 සිට අද පෙරවරු 6 දක්වා ගත වූ පැය 24 තුළ බීමත් රියදුරන් 179 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. බීඩිකොළ කිලෝග්‍රෑම් 2379ක් සමග ඉන්දියා ජාතිකයින් 6 දෙනෙකු නාවික හමුදා භාරයට ගෙන තිබෙනවා. වයඹ මුහුදු තීරයේදී වැටලීම සිදු කළේ. දැන් අවධානය ක්‍රීඩා පුවත් වෙත. ලක්ෂ 70කට වැඩි වැටුපක් ගෙවමින් අසාර්ථක පුහුණුකරුවෙකු ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම තුල තබා ගැනීම අවශ්‍ය නොවන බව අමාත්‍ය හරීන් ප්‍රනාන්දු මහතා පවසනවා. පාසල් ක්‍රීඩා පිටි සඳහා යටිතල පහසුකම් ලබා දීමේ වැඩසටහනකට එක් වෙමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. 35ක තරඟ දිනන තැනකට ඉන්න බෑ ලක්ෂ 70 ගානක් පඩියල්. එහෙමනම් එයාටත් දෙන්න ඕනේ ක්‍රීඩකයෝ විදියට ගහලා දිනනකොට පඩි වැඩි. පරදිනව නම් පඩි ගෙවන්න ඕනේ. අහතුරුසිංහ මහත්තයා අපේ ලංකාවේ මිනිහ. අපි එතුමාට ගරු කරන්නට ඕනේ. එතුමා ආරක්ෂා කරන්න ඕනේ. හැබැයි ඒ වගේම කාට වුණත් ගෙවන පඩියට හරි සේවයක් ලැබෙන්න ඕනේ. ඒ නිසා තමයි අපි කිව්වේ කොන්ත්‍රාත් එක නවත්වලා ආයෙත් කොන්ත්‍රාත් රීනෙගෝෂියේට් කරලා හරි දැනට ගන්න බැරණන් යන්න කියලා. ලෝකේ ඉන්න හොඳම කෝචස්ලා කීප දෙනෙක් එවලා තියෙනවා ඒගොල්ලන්ගේ ඉල්ලුම් පත්‍ර. ඒකේ වැඩිම එක්කෙනාගේ පඩිය තියෙන්නේ 25000යි. ඒතර කොච්චර ලොකු වෙනසක්ද? ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටිය ජයගැනීමට පාසල් ක්‍රිකට් ක්‍රීඩා පිටිය තුළ යටිතල පහසුකම් සංවර්ධනය කිරීමේ වැඩසටහන අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතාගේ සංකල්පයකට අනුව ක්‍රියාත්මක වනවා. ඒ යටතේ පාසල් ක්‍රිකට් ක්‍රීඩාංගන 100ක් සඳහා උපකරණ බෙදා දීමක් ක්‍රීඩා අමාත්‍යාංශ පරිශ්‍රයේදී සිදු කෙරුණා. මෙම ව්‍යාපෘතිය සඳහා වැය කරන මුදල රුපියල් ලක්ෂ 850ක් පමණ වනවා. 13 වන දකුණු ආසියානු ක්‍රීඩා උළෙල වෙනුවෙන් පුහුණු වීම කටයුතු වලට අදාළ ක්‍රීඩා භාණ්ඩ ලබා ගැනීමට ක්‍රීඩා සංගම් 13ක් වෙත මූල්‍ය ප්‍රතිපාදන ලබා දීමටද මෙහිදී කටයුතු කෙරුණා. ගමේ පාසල්වල නෙමෙයි ප්‍රසිද්ධ පාසල්වල උනත් අපිට තියෙන යටිතල පහසුකම් මොනතරම් අඩුද කියලා අපිට හිතෙන්නේ අපි පිටරටකට ගියා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේවත් තියෙන ෆැසිලිටීස් බැලුවොත් ලංකා ක්‍රිකට් ආයතනයේටම තියෙන්නේ ක්‍රීඩා පිටිනි 5යි. ඒකෙත් මුළු ශ්‍රී ලංකා සංචිතේම ක්‍රීඩාකරණ කෙත්තාරාමේ අඩුම ගානේ පිටින් එන ක්‍රීඩකයන්ට ඉන්න තැන කෙත්තාරාමේ හැදිලා නැහැ. පිටින් එන ක්‍රීඩකයෝ තව සහෝදරෙක් ගෙදර ඉඳලා තමයි පියාලා තියෙනවා. මාලිංගලාවේ කොළඹට එහෙමයි, කුමාසංගක්කාරාවෙත් එහෙමයි. ක්‍රීඩකයා බිහි වෙන්නේ පිටටනිය. පිටටනිය හොඳට තිබ්බොත් ක්‍රීඩකයා වුණත් සෙල්ලම් කරන්න එන්න පොඩ්ඩක් ආසයි. මේ සමගින් ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමවට පත්නවා. යලිත් හමුවෙමු රාත්‍රී 9:30ට. www.itnnews.lk